again. It's a rich thing. අයිබෝන් කියලා පිළිගන්නවා SL ඇනිමල්ස් එක එකතුලා ඉන්න වෙලාව. අද වීඩියෝ එකෙන් ඔයාලට පෙන්නන්නේ ලංකාවේ ඉම වටිනාකමින් අලු වෙන පරේ ගැන තමයි. බලමු අපි මොන වගේ පරේද ඉන්නේ කියලා. මේ ඉන්නේ ලංකාවේ වැඩියෙන්ම කතා බහ වෙන ටෙඩි පරවි. සාමාන්‍යයෙන් ලංකා මුදලින් රුපියල් 25000 30000 අතර අලවි වෙනවා. මේ ඉන්නේ ඇස් කළු සුදු ආරේ කියන පරවි. තනිසුදු ඇස්සුදු කීරි කුරුල්ලයි කොලාර කිරිල්ලයි. මේ අනුජීදිය මේ ජොඩුව කීයක් වෙනවද? ජෝඩුවක් නම් වෙනවනේ 50ක් විතර. මේ ඉන්නේ ලාක වර්ගයේ සතෙකුයි රෙඩ් පාකිස්තානයකුයි.
ඒකෙන් යනවා මහ ජෝඩුවක් යනවා 25ට 30ට. මේ ඉන්නේ ටෙඩි පැටව් ජෝඩුවක්. මේ ජෝඩුව ලංකා මුදලින් රුපියල් 15000ක් විතර වෙනවා. මේ ඉන්නේ සිල්ලර කීරි කියනවා, අලු කීරිත් කියනවා. මේ ඉන්නේ paraviයෙක් තමයි. මේ paraviya සාමාන්‍ය 30000ක් විතර වටිනවා. මේ ජෝඩුව කීයක් වෙනවද? මේකේ ජෝඩුව දැන් 50ක් විතර වෙනවා. මේ ජෝඩුව කීයක් වෙනවද? මේක 15ක් විතර. මේ අලු කීරියක.